Congratulations and celebrations when I tell everyone that you're in love with. Hello everyone, welcome back to my YouTube channel. ඉතින් කොහොමද ඔයාලට? ඔන්න ඉතින් මගේ වෙඩින් ජර්නි එකේ තවත් ස්පෙෂල් ඩේ එකක්. ඉතින් මම මුලින්ම මේක වෙනම වීඩියෝ එකක් විදිහට ගේන්න හිතුවේ නැහැ. පස්සේ හිතුණා මේකත් ලස්සන මෙමරි එකක්. ඉතින් ඒකත් වෙනම වීඩියෝ එකක් විදිහට ඔයාලත් එක්ක ෂෙයා කරගත්තොත් හොඳයි කියලා. ඉතින් මේ දෙසැම්බර් 3 වෙනිදා මගේ වෙඩින් එකට දවස් දෙකකට කලින් ඉතින් මගේ හස්බන්ඩුයි මගේ යාළුවෝ අපේ අක්කා ඒ වගේම මගේ බ්‍රයිඩ්මේඩ්ස්ලා ටික ඒ හැමෝම එකතු වෙලා තමයි මේ පාටි එක ලස්සනට ඇරේන්ජ් කරලා තිබ්බේ. ඉතින් හැමෝටම ගොඩක් thanks, ගොඩක් පිං. මම මේ තරම් සතුටින් තිබ්බට ඉතින් මං ඇත්තටම හිතුවේ නෑ මෙච්චර ලස්සනට මේ දේවල් ඇරේන්ජ් කරලා මේ වගේ දෙයක් මං වෙනුවෙන් කරලා ඇති කියලා. අදත් මේ ෆොටෝස් වීඩියෝස් බලන හැම වෙලාවකම මට ඒ ෆීලිං එක ආයෙත් ආයෙත් මතක් වෙනවා. මේ මොමන්ට් එක මගේ ලයිෆ් එකේ ෆොරෙවර් මෙමරි එකක් ඇත්තටම. මේ හැම දෙයකටම මගේ ආදරණීය හස්බන්ඩ්ට, මගේ යාළුවෝ, මගේ ෆැමිලි එක, මගේ කසින්ස්ලා ඒ හැමෝටම හදවතින්ම thank you කියන්න ඕනේ. ඉතින් ඔන්න ඔහොම තමයි මගේ බ්‍රයිඩ් ටු බී පාටි එක වුණේ. එහෙනම් අපි ඊළඟට මගේ වෙඩින් ව්ලොග් එකකින් හම්බෙමු. ඉතින් මේ වීඩියෝ එක ලස්සන නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. අදට මං ගිහින් එන්නම්. බයි බයි.